Hello dolls, welcome to 𝗵𝗂𝗀𝗀𝗃. Hello, good morning. අපි දැන් යන්නේ. එළවලු ගන්න. අපි දැන් එළවලු ගන්න යන ගමන් ඉන්නේ. එළවලු ටිකක් එන්න. අපි එළවලු ගන්නේ ඉතාලියේ තියෙන ලංකාවේ කඩේකින්. ඒක තමයි වෙනස අද නේ. ඔව්. ඒ කියන්නේ එළවලු විතරක් නෙමෙයි අපිට ඒ කියන්නේ එළවලු නම් ඉතින් මෙහි සුපර් මාකට්ස් වලින් උනත් ගන්න පුළුවන් නේ. ඒ වුණාට ලංකාවට ආවේනික වෙච්ච එළවලු මොන හරි තියනවාද කියලා තමයි අපි බලන්න යන්නේ. ඉතින් අද කෑම වේලා ප්‍රෙපෙයාර් කරන්නේ බන්ද හස්බන්ද කියලා බලමු. අපි මේ දැන් ඇවිල්ලා ඉන්නේ වෙරෝනා නගරයේ තියෙන ට්‍රොපිකල් මිනි මාකට් එකට. නෙළුම් අල තියෙනවා. පටෝල් කෙහෙල් මුව අලු කෙසෙල් සකිරි අපි මොනවද හදන්නේ? අපි හදන්නේ වැටකොල්ලු. නෝ මොනවද අමෝලේ දැන් අපි හදන්න ලෑස්ති වෙන්නේ? කරපිංචා. කරපිංචා ගන්න ඕනේ නැහැ. කරපිංචා තියෙනවා එනකොට කරපිංචා ගන්නවා. Okay. මොකද මේ සුවඳ? බොටුබල එකක් ගන්නවද? ගිරක සම්බල. මේක තියෙන පොඩි එකක් ඇතුළේ. නෙළුම් අල වුණානේ. නෙළුම් අල හදමු මොකද? මාලිංග ලස්සනටම සහ රසටම හදන එකක් තමයි නෙළුම් අල. මස් එකට දාන්න අපිට සේර ගන්න තියෙන්නේ මෙතන තමයි නේද අමාරේ? ඔව්. දානවා නම්. දෙහි තියනවද? දෙහි තියනවා. දෙහි ගොඩක් ගත්තා නේ. ඔව් දෙහි ගොඩක් ගත්තා. What about? ඒක හදන්න වෙලා යනවා. අමාරේ අපිට කියන්නකෝ මෙතන තියෙන හාල් වර්ග මොන වගේද කියලා. ලංකාවේ තියෙන ඔක්කොම තියෙනවා මේ දේශීය සහලුත් තියෙනවා මේ මොනවද මේ මුතු කරපන ඒක දේශීයද දන්නේ නැහැ මේක තියෙනවා රතු තම්බපු රෝස් රෝස් එකකුත් තියෙනවා රෝස් එකකුළු තියෙනවා රෝස් පාට එක ඒක නම් මට හොඳයි රෝස්
ඉතින් ඔයාලට පේනවත් වගේ ලංකාවේ ග්‍රොසරි එකේ තියෙන ඕනම උවමනාම බඩු හැම එකක්ම මෙන්න මේ ඉතාලියේ තියෙන ග්‍රොසරි එකේ තියෙනවා. මං ඉතින් මෙතැන්ට આવොත් අනිවාර්යයෙන්ම ටිපි ටිප් එකක් අරන් යන්න අමතක කරන්නෙත් නෑ. බඩු ගත්තා. බඩු ගත්තා. මම සාමාන්‍යයෙන් උස්සන් යන්නේ මේ වීඩියෝ එකේ. දැන් අපි යන්නේ මාළු කඩේකට. අමෝරේ මේ මොනවාද මේ තියෙන්නේ කියලා කියන්නේ? මේ ඔක්කොම මේ බෙල්ලෝ මුහුදු ජීවින් තමයි. ඔව්. බෙල්ලෝ ಜಾති. මේ තියෙන්නේ එක එක ඉතින් අපි මෙතනට ආවා වුණාට අපි හිතුවේ මෙතන ෆ්‍රෙෂ් මාළු තියෙයි කියලා කලින් ඇවිල්ලා නැහැ නේ මොනේ. නෑ කලින් ඇවිල්ලා නෑ. ඉතින් ෆ්‍රෙෂ් මාළු තිබ්බේ නෑ ඔක්කොම තිබ්බේ ෆ්‍රෝසන් මාළු. සීෆුඩ් ඔව් සීෆුඩ් ඔක්කොම වර්ග තියෙනවා අපිට හිතා ගන්න බැරි තරම් වර්ග තියෙනවා. ඉතින් ඒ වුණාට අපිට උමනා දෙන්නේ නැහැ. දැන් අපි යන්නේ ලංකාවේ මාළු කඩේකට ගිහිල්ලා බලමු මාළු තියනවද කියලා. අපි හිතන් හිටපු අනිත් මාළු කඩේත් අද ඉරිදා හින්දා වහලා දැන් අපි එක බලන් යන ගමනින් ඉන්නේ. ඉතින් අපේ මාළු හීනේ එහෙනම් අපි බොඳ කරගමුනේ. අපි මස් වලින් සැටිස්ෆයි වෙලා ඉමුනේ අවරේ. එහෙනම් අපි ගෙදර යමු. So we are heading home. No, we're not home alone. We're gonna have some fun cooking. අපි දැන් මස් එක සීසන් කරගන්න යන්නේ. විනා කිරි වෙනකොට දෙයි මේ sorry සියඹල දාගන්න. 𝗂𝗶 ගමිරිස් කහ තමයි මිරිස් චිකන් එක මැරිනේට් කරලා විනාඩි 30ක් 35ක් විතර තියලා තියෙනවා. ඉතාලියේ වගේ රටක ඉඳලත් ලංකාවෙන් ගෙන්නන නෙළුම් අල කන්න තියෙනවා නම් කොච්චර වාසනාවක්ද නේද? ඉතින් ඒ වාසනාව අපිට තියෙනවා.
3 පහ කුඩු ටිකක්, මිරිස් කුඩු ටිකක්, කහ කුඩු ටිකක්. ඊට පස්සේ උඹල කඩ ටිකක් දැම්මා. දැන් අපි මේ ටික ඔක්කොම වහලා මේකෙන් ලුණු මර ටික තම්බ ගන්න යන්න. දැන් මේ අලු කෙල් ගෙනාවා. අලු කෙල් ටිකක් කපලා දැසි කරගන්න යන්න. එතකන් අපි ටික කමු. මම රස තිප්පරාදුවක් දාන්න මම ඔයගලන්ට පෙන්නන්නම්. නොමාන්ටියද කොපි කරන්නේ? දෙකට කපලා ඔක්කොම බලන්න. දෙකට කපලා නෙළුම් මැල එකක් තැම්බීගෙන එන්නේ. ඔව් අද හදන ගොඩක් ඒවා චිකන් එක ඇරෙන්න අනිත් ඔක්කොම වෙජිටේරියන් අයට හොඳ රෙසිපීස් ටිකක් නේ. ඔය එක මස් වගේ කනවා. මම ආසම ආලු කෙහෙල් එක තමයි හස්බන්ඩ් හදන. මොකද එයා රහට හදනවා මට නම් ඉච්චර රහට හදන්න බෑ. අපිට ඉතින් කොකනට් මිල්ක් පවුඩර් යූස් කරන්න වෙන්නේ මොකද අපිට හැමතිස්සෙම පොල් හොයාගන්න. Mr. Chef. ඔව්. මොනවද දැන් කරන්නේ? නෙළුම් වල ටික වියා කරනවා. Hello dolls. Welcome to Kavash's Fingers. ඉතින් අද ස්පෙෂැලිටි එක තමයි හස්බන්ඩ් තමයි කෑම හදන්නේ ඉරිදා. ඉතින් සාමාන්‍යයෙන් දැන් වෙන කෙනෙක්ට එහෙම වෙන පිරිමි කෙනෙක්ට එහෙම කිව්වොත් කෑම යන්න කියලා අකමැති වෙනවනේ. ඒ වුණාට අපේ හස්බන්ඩ් එහෙම නෙමෙයි. ඒව කිය තමයි කෑම ටික උයාගන්න. නෝ අතරම මේ එයා හරි ආසයි මේ කෑම උයන්න. ඒ කියන්නේ ඒක මගේ කපටි කමන්නන් නෙමෙයි බලන් හැමෝටම කියන්නේ. එයා ආසයි ආසාවෙන් තමයි අපි බබා එහෙනම් අද කෑම හදමු මේ මං හදන්නම් කියලා කියනවා. ඉතින් මං කිසිම ෆෝස් එකක් කළා නැහැ. එයා කැමති නැහැ මම එයා මොන හරි කරනකොට ඒක කරනවානේ. එයා කැමති නැහැ. එයාටම තනියම ලස්සන කරන්න ඕනේ. නෑ. නැත්තම් මොකද සමහරක් කට්ටිය හිතන්නේ මේ මහත්යරි කියලා මං හොයා ගන්නවා කියලා. එහෙම එකක් නෑ මෙතන. නෑ ආයි. නෑ. ඉතින් අද මට ඉතුරු වෙලා තියෙන්නේ චිකන් කරි එක හදාන්න. ඉතින් චිකන් කරි එක නම් මම කොහොමදත් හදන එක හින්දා මට ලේසි. ඉතින් දැන් මම යන්නේ චිකන් කරි එක හදන්නයි. ඉතින් මේ තියෙන අපේ අමු මිරිස් පැලේ. ඉතින් අපිට වගාවක් හැටියට තියෙන්නේ මේක විතරයි. ඒකත් බලාගන්නේ හස්බන්ඩ්. ඉතින් ඒකේ තියෙනවා අමු මිරිස් ඵලදාව. අපි හිතුවා අද කෑමට අපේ සිංහල කෑමට අපේ ඵලදාවෙන් අමු මිරිස් ගන්න ඕනේ කියලා. උඹල කඩ දාලා හදපු අපේ නෙළුම් වල කරිය. දැන් මේ අලු කෙල් ටික බැද ගන්න ගමන් පාටි එකම වැඩි කරනවා. ඔන්න ඉතින් මම වැඩ කර ඉන්න ගමන් හස්බන්ඩ්ව එතන තනි කරලා පොඩි වෙලාවකට ආවා කාමරේ පැත්තට. මොකද ඕගලන්ට පොඩි දෙයක් පෙන්වන්න ඕනේ. ඒ තමයි මෙන්න මේක. මට Bath and Body Works එකෙන් බොඩි ලෝෂන් එතකොට බොඩි වොෂ් ඒ වගේ බා ටිකක් ගෙන ගත්තා. මොකද Bath and Body Works කියන්නේ මගේ ෆේවරිට් ස්ටෝර් එකක්. ඉතින් ඉතාලියේ තියෙන්නේ මිලාන් වල විතරයි. ඉතින් ඔන්ලයින් දැන්
කොවිඩ් කාලේ ඒගොල්ලන් available කරා online purchasing. ඉතින් අපි online ගෙන ගත්ත මේ parcel එක මම පෙන්නන්නම් දැන් ඔයාලට මොනවද තියෙන්නේ කියලා. ඉතින් මං ගෙන්න ගත්තේ shower gel එකයි, එතකොට body lotion එකයි, එතකොට mist එකයි, ඒ වගේම scented candle එකක්. ලේසි හදාගන්න. ලස්සන පාටක් තියෙනවා නේ. අපි කලර් බැලන්ස් කරලා නේද තියෙන්නේ. කලර් ග්‍රේඩින් කරලා. කලර් ග්‍රේඩින් කරලා කලර් බැලන්ස් කරලා. ඉතින් ටෙම්පරාදුව හදන ගමන් කියන්නේ මගේ චිකන් හොද්දත් රහ පාටට එනවා. දැන් තියෙන්නේ බත් එක තියලා ගන්න. චිකන් එකත් හදලා ඉවරයි. දැන් එහෙනම් අපි කෑම කමු. film එකක් බලමුද? හරි අම්මා. අපි බලමු ලස්සන ෆිල්ම් එකක්. Yay! Love you. Love you. ඉතින් වීඩියෝ එක නරඹුව ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනකන් ඔයාලා හැමදෙනාටම ආදරේ. Ciao!